ඉතින් ඕගොල්ලන්ට අද නේද මම හිතන්නේ ඕගොල්ලෝ සමහරවිට දකින්න ඇති දැන් මේ වෙද්දි ඕගොල්ලන්ගේ නේද සෙකන්ඩ් කැට් එක තමයි එන්නේ ඊළඟට නේද මේ සතියෙම දවසක තියෙන්නේ. ඉතින් මේකත් ඔන්ලයින් තමයි යන්නේ නේ. ඉතින් මුලින්ම මම පොඩ්ඩක් මේ ගැන කියන්න කලින් ඕගොල්ලන්ට කියන්න ඕනේ පොඩි පණිවිඩ කීපයක් තියෙනවා. මේ මුලින්ම දැන් ඔයගොල්ලෝ දන්නවා සෙකන්ඩ් කැට් එකේදී දැන් ෆස්ට් කැට් එකේ නම් MCQ 25 නේ තිබ්බේ නේද? දැන් ඕගොල්ලන්ට MCQ 20යි. 20යි හම්බෙන්නේ නේ. 20යි ඒකම නේද 20යි කියන්නේ ඇත්තටම ඊළඟ දේ තමයි ඇත්තටම මේ පොඩි කරන්ට් ප්‍රශ්නයක් තියෙන හින්දා නේද ඇත්තටම මැඩමුත් කිව්වා පොඩ්ඩක් නේද මේ ළමයිට චුට්ටක් කියන්න හම්බුනොත් හරි මම දැන් මැඩමුත් අනිවාර්යෙන් ඕගොල්ලන්ව දැනුවත් කරන්නත් ඇති අනිවාර්යෙන් ඕගොල්ලෝ නේද අර පවර් බෑන්ක් හරි මම දන්නවා නේද ගොඩක් කට්ටිය ඒව සේරම ලෑස්ති කරන් ඉන්නේ අනිවාර්යෙන් අර Wi-Fi අනිවාර්යෙන් තියෙනවා නම් හොඳයි නැත්නම් හැබැයි මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් එහෙනම් ඩේටා ඔන්න කියන්නේ ඩේටා වලින් නේද ලොග් වෙන්න පුළුවන්කම හදාගෙන තියාගන්න ඒක පොදුවේ ඕගොල්ලෝ හැමෝටම කියන්න ඕන දෙයක්. මම හිතන්නේ පොදුවේ නේද කැට් ෆස්ට් කැට් එකට ළමයින්ගේ ලකුණු අඩුයි. නේ මොකද ඉතින් එක අතකින් දැන් සාපේක්ෂව ගත්තාම මම දැන් අර කලින් මේකේ පාර්ට් 1 කියන වීඩියෝ එක භයානකයි කියලා දැම්මා. ඇත්තටම භයානකයි කියලා දැම්මට පොඩ්ඩක් කල්පනා කළාම හැබැයි හිතෙනවා දැන් මේක ඔන්ලයින් එක්සෑම් එකක්නේ. දැන් අනිවාර්යෙන් නේද පොදුවේ බොරු කියන්න ඕනේ නැහැ ඔන්ලයින් එක්සෑම් එකකින්ද මම හිතන්නේ ගොඩක් ළමයි නේද ඔය සමීකරණ සේරම ළඟ තියාගෙන තමයි එක්සෑම් එක කරන්නේ. හැබැයි අපි දන්නවා මේ දීලා තියෙන කාලය තුළ ඕගලන්ට මේව හොයාගන්න බෑනේ කොහෙද තියෙන්නේ කියලා. හැබැයි RS වගේ නෙමෙයි අතට මේ එක්සෑම් එක මම කියන්නේ ඕගොල්ලෝ මොකද කොහොමත් ෆයිනල් එක ඕගොල්ලෝ අනිවාර්යෙන් දන්නවා ඕගලන්ට ගිහිල්ලා එක්සෑම් එක ලියන්න වෙනවා. ඒ හින්දා ඕගොල්ලෝ දැන් හිතමුකෝ ඕගොල්ලෝ මේ පරිවර්තන වල දැන් මට මේක ඔෆිෂියලි ඕගලන්ට කියන්න බෑ මේ ඕගොල්ලෝ පොත බලන් ලියනවා කියන එක නෙමෙයි මම මේ කියන්නේ. ඕගලන්ට මේ ඕගලන්ගේ කෝස් මැටීරියල්ස් ටික තියෙනවා. ඕගොල්ලෝ දැන් හිතමුකෝ ඕගලන්ට ඇල්ඩිහයිඩයක් නේද? ඇල්ඩිහයිඩයක් කාබොක්සිලික් කරන්න දෙනවා. හරි එහෙම නැත්නම් මොකක් හරි ප්‍රතික්‍රියාවක් දෙනවා. ඉතින් ගොඩක් වෙලාවට ඕගොල්ලෝ දන්නවා ඕගලන්ගේ රිසෝස් බුක් එකේ ඒවම තමයි නේද? ගොඩක් වෙලාවට ප්‍රශ්න වලට එන්නේ. එහෙම නැත්නම් නේද? සාමාන්‍යයෙන් ඒ ටික හොඳට පුළුවන් වුණොත් එහෙම අනිවාර්යෙන් පේපර් එකේ 70%ක් 75ක් කොහොමත් කරගන්න පුළුවන්. නේද? නේ? හරි. ඒ හින්දා හොඳට මතක තියාගන්න ඕගොල්ලෝ මේ පරිවර්තන එක්සෑම් එක නේද? එහෙම නැත්නම් කන්වර්ෂන් තියෙන එක්සෑම් එක ඕගොල්ලන්ට දැන් ෆස්ට් එකට වඩා කම්පැරටිව්ලි ඕගොල්ලන්ට පුළුවන් හොඳ විදිහකට මුහුණ දෙන්න. මොකද හැබැයි ඕගොල්ලෝ කෝස් මැටීරියල්ස් දෙකේ තියෙන රියැක්ෂන්ස් නේද? තියෙන තැන් ටික. එහෙම නැත්නම් මම මේ සරලව කියන්නේ මේක නිකන් ඕපන් බුක් ටෙක්ස්ට් එකක් වගේ නේ ඕගොල්ලෝ ඇත්තටම කරන්නේ. කොහොමත් ඒ හින්දා මේ පොත ඔයගොල්ලෝ එක්ක ටැග් කරගන්න හොඳ විදිහකට. ඒකට ඔයගොල්ලෝ දන්නවා මෙතනින් රියැක්ෂන්ස් આવොත් මේ ටික තියෙන්නේ. මෙතනින් આવොත් මේ ටික තියෙන්නේ. මොකද කන්වර්ෂන්ස් අපිට වෙනස් කරන්න බෑනේ. නේද? දැන් RS එක ඕගොල්ලෝ නේද? RS එක ඕගොල්ලෝ එවෙල හිතලා තමයි කරන්න ඕනේ. ඔයගලන්ට තේරෙනවද මම මේ කියන දේ? එහෙනම් ඔයගොල්ලන්ගේ මේ කෝස් මැටීරියල්ස් දෙක හොඳට ඔයගොල්ලෝ ටැග් කරගන්න. ඔයගොල්ලෝ පාඩනුත් කරන්න. තේරුණාද? පොඩ්ඩක් බලන්න මේ කිව්ව දේ තේරිච්ච කට්ටිය චුට්ටක් මට කියන්න බෑ. නේද? I already told you in the first cat, I think comparatively, most of the students have got low marks. So the thing is, second cat also difficult, but books, ne, course materials are with you. So you need to prepare. Actually, if you can remember where the reactions are in the course materials, maybe it will be more benefit. It will be more beneficial for the exam. තේරුණාද මම මට දැන් මේක කියන්නේ ඔයගොල්ලෝ මට කෙලින් කියන මේ කොපි කරනවා කියන එක නෙමෙයි කියන්නේ. ඒ හින්දා ඔයගොල්ලෝ නිකන් මුකුත් බලන්නේ නැතුව ඉන්න එපා. කෝස් මැටීරියල්ස් ටික හොඳට ස්ටඩි කරන්න. ස්ටඩි කරන්න කියන්නේ දැන් මේ කෝස් මැටීරියල් එකේ තියෙන තැන් ටික අනිවාර්යෙන් මතක තියාගන්න. ඔයගොල්ලෝ පාස් පේපර්ස් එහෙම බැලුවම ඔයගලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. ප්‍රශ්න ටික මොන මොන වගේ තැන් වලින්ද ප්‍රශ්න අවිල්ලා තියෙන්නේ කියන එක. නේද? ඒ හින්දා ඒකත් එක්ක කරන්න කියලා තමයි කියන්නේ. මම හිතනවා මේ කිව්ව දේ ඔයගලන්ට තේරෙන්න ඇති කියලා. මේ එහෙනම් හොඳට ඔයගොල්ලෝ පොත ටැග් කරගෙන හරි කමන්නේ නැහැ. ඔයගලන්ට පුළුවන් පොත ටැග් කරගෙන හරි කමන්නේ. අනික දැන් ටැග් කරගන්න එක විතරක් නෙමෙයි ඔයගලන්ට පුළුවන් නේද අර එක්සෑම් එකේ ගොඩක් වෙලාවට ඇවිල්ලා තියෙන රියැක්ෂන්ස් මේ රියේජන්ට්ස් ලත් එක්ක ලිස්ට් එකම හදාගන්න. නේද? අනිවාර්යෙන් ඕක අතින් ලියන්න. එතකොට තමයි ඔක පුළුවන් වෙන්නේ. පුළුවන් වෙනවා කියන්නේ දැන් නේද? කැට් එකට මම කියන්නේ ගොඩක් ළඟින්ද කියන්නේ.
ඒ ටික ලියලා ලිස්ට් එකක් වගේ හරි තියාගන්න. එතකොට ඕගොල්ලන්ට දැන් ඒකට ඕගොල්ලෝ ප්‍රිපෙයාර් වෙලා තියෙනවනේ එක්සෑම් එකට. නැත්තම් නිකන් මුකුත් නොදැන කරන්න යන්න එපා. හරි. ඉතින් මම හිතන්නේ ඒක තමයි කියන්න අපි එහෙනම් වැඩසටහන කරගෙන යන් ඉස්සරහට ඒ අතරතුර මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඕගලන්ට දාන්න පුළුවන්. මම ෆස්ට් එකේ මම ඔයගොල්ලන්ට නේද කෝස් මැටීරියල්ස් කීපයක් යම් ප්‍රමාණයක් කිව්වා. එහෙනම් ඒ පොයින්ට්ස් ටික ඔයගොල්ලෝ බලා ගන්න නැති කියලා හිතනවා. ෆස්ට් එක ඔයගොල්ලෝ දන්නා YouTube channel එකේ කලින් අප්ලෝඩ් කරලා තිබ්බා. කාබොක්සිලික් අම්ල වලින් තමයි මට මතක මේක අපිට පටන් ගන්න තියෙන්නේ. රයිට් මම හිතනවා ස්ක්‍රීන් එකේ නේද ඔයගොල්ලන්ට පේනවා ඇති කියලා. හරි. ඉතින් කාබොක්සිලික් අම්ල ගත්තාම අනිත් එක වගේම තමයි කාබොක්සිලික් අම්ල වල A level වලින් නොතිබ්බ ගොඩක් රියැක්ෂන්ස් මේකේ තියෙනවා. හැබැයි ඕගොල්ලෝ හොඳට පාස් පේපර්ස් ටිකත් එක්ක එහෙම බැලුවොත් මම හිතන්නේ පාස් පේපර්ස් කීප දෙනෙක්ම මම දන්නේ අර මේල් දාලා ඉල්ලගත්ත මේ පාස් පේපර්ස් මේ කැට් පේපර්ස් අර මම එදා ෂෙයා කරපු ටික ඕගොල්ලෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ ෂෙයා කරපු ටික ඒගොල්ලෝ ගාව නැහැ කියලා. ඉතින් ඕගොල්ලෝ ගාව එහෙම නැති කවුරු හරි ඉන්නවනම් ඒකට මම හිතන්නේ මම කලින් වීඩියෝ එකේ මේකේ පාර්ට් 1 එකේ ෂෙයා මේ මේල් ඇඩ්‍රස් එකත් ෂෙයා කළා. ඕනනම් මෙතනත් පොඩ්ඩක් ඒක ෂෙයා කරන්නම්. මේ මේල් එකක් දාන්න ඕගොල්ලෝ. මේල් එකක් දාන්න ඔව් මම මේක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් මම මේල් ඇඩ්‍රස් එක ඔයගොල්ලන්ට. ඒතකොට ලේසි එක බලා ගන්න පුළුවන්. ඕනනම් ඒකට දාන්න නැත්නම් මේ ඔයගොල්ලෝ ඉල්ලගන්න පාස්වර්ඩ්ස් තියෙනවා කට්ටිය ගාව. කට්ටිය ගාව පොඩ්ඩක් net එකේ සර්ච් කරලා බලන්න. රයිට්. එතකොට නේද මේ ස්ට්‍රක්චර්ස් මම හිතන්නේ ඔයගොල්ලෝ දන්නවා නේද? ඔයගොල්ලෝ මේ විදිහට අනිවාර්යෙන් දන්නවා. මෙන්න මේ වගේ ස්ට්‍රක්චර් එකක් තියෙන නේද? ඒ කියන්නේ අපි ගත්තොත් R C double bond O O R මෙන්න මේ වගේ නේද? ester ස්ට්‍රක්චර් එක මේක තියෙන ester ඒක මේක නේද? C double bond O එකත් එක්ක Cl එහෙම නැත්නම් මේක අපි හැලජන කාණ්ඩ අපි දන්නවා ඇසිඩ් දැන් මෙතන නම් ඇසිඩ් ක්ලෝරයිඩ් එකක් කියලා අපි කියන්නේ මේකට ඇසිඩ් ක්ලෝරයිඩ් එකක්. එහෙම නැත්නම් ඇසිඩ් හේලයිඩ් කියලා පොදුවේ අපිට කියන්න පුළුවන්. මෙන්න මේ වගේ නේද? සෙට් එක. right. ඒකම ඇමීන් ඇන්හයිඩ්‍රයිඩ් නේ මේක නම් පොඩ්ඩක් ඔන්න ඔයගලන්ට අලුත් එකක්. පිටුපාටින් ඇන්හයිඩ්‍රයිඩ් මේකේ මෙන්න එකක්. right. ඉතින් මේකේ ප්‍රධාන විෂය ඔයගොල්ලෝ දන්නවා එක්සෑම් එකේ අර පරිවර්තන ටික තමයි නේද ඒගොල්ලෝ මේන්ලිම අහලා තියෙන්නේ. අහන්නේ ඒ හින්දා මේ නම් එහෙම ටික ඇත්තට මතක තියාගන්න අවශ්‍යතාවයක් නැහැ ඕගොල්ලෝ මේ ගැන. right. හරි මෙන්න මෙතන මේ කියන්නේ දැන් අර කාබොක්සිලික් ගත්තාම නේද? කාබොක්සිලික් ගත්තාම මේ දැන් අපි දන්නවා හයිඩ්‍රජන් බන්ධන නේද? මේ වෙද්දි මම හිතන්නේ හයිඩ්‍රජන් බන්ධන ගැන නම් ඔයගොල්ලෝ ගාව අයිඩියා එකක් තියෙන්න ඕනේ. මොකද එක්සෑම් එකේ වුණත් සමහරලාට අහන්න පුළුවන් කම්පවුන්ඩ්ස් ටිකක් දීලා නේද මේවා හයිඩ්‍රජන් බොන්ඩ්ස් තියෙන්නේ මොනවද කියලා. මම හිතන්නේ හයිඩ්‍රජන් බොන්ඩ්ස් කියන හැමෝම අයිඩියා එක තියෙනවා. හයිඩ්‍රජන් බොන්ඩ්ස් කියන්නේ හයිඩ්‍රජන් ද්‍රවණය වෙන්න ඕනේ ඔක්සිජන්ගෙන් එහෙම නැත්නම් ෆ්ලෝරින්ගෙන් හරි නයිට්‍රජන්ගෙන් හරිනේ. ඉතින් අපි දන්නවා විද්‍යුතනතාවයත් එක්ක මෙහෙම ඇදෙනවා මේකනේ. ඒතකොට මෙතන ඩෙල්ටා ප්ලස් මේක ඩෙල්ටා මයිනස් විදිහට පත් වෙනවා. මේ හැම එකේම මෙහෙමයි. එතකොට මෙන්න මේ හයිඩ්‍රජන් ද්‍රවණය වෙන්න ඕනේ මෙන්න මේ කීප දෙනෙක්ගෙන් එක්කෙනෙක්ගෙන්. ඊට පස්සේ මේගොල්ලෝ අන්තර් අණුක බල හදා ගන්න ඕනේ. අර වෙන සංයෝගයක ඔක්සිජන් එහෙම නැත්නම් ෆ්ලෝරින් හෝ නයිට්‍රජන් හෝ ඒවා මාරු වෙලා තිබ්බත් කමක් නැහැ. කියන්නේ මෙහෙම වෙන හයිඩ්‍රජන් එක නයිට්‍රජන් කෙනෙක් හරි කමක් නැහැ. අන්තර් අණුක නේද? ඒ කියන්නේ ඉන්ටර්මොලිකියුලර් ඉන්ටරැක්ෂන්ස් තිබ්බට කමක් නැහැ. ඒ අයිඩියා එක මම ඔයගොල්ලෝ දන්නවා. මෙතනදී මේ පෙන්නලා තියෙනවා. නේද? කාබොක්සිලික් තුළ තියෙන්න පුළුවන් හයිඩ්‍රජන් බන්ධන ආකාර. In the polar substance, they have strong hydrogen bonds each other with water solid state dimetric structure. Dimeric structure එකක් කියලා කියනවා මෙතන මේ දැන් අර වතුර නැති අවස්ථාවේදී. ඒ කියන්නේ solid අවස්ථාවේදී එයා ගොඩක් නේද? මොකද දෙන්නෙක් අතරම පුළුවන් හයිඩ්‍රජන් බොන්ඩ්ස් දෙකක් හදා ගන්න.
ඉතින් අන්න ඒකට තමයි ඩයිමෙරික් ස්ට්‍රක්චර් කියලා කියන්නේ. අන්න ඒක නිකන් මතක තියාගන්න. ඉතින් වැඩේ තියෙන්නේ මේ ඔයගොල්ලෝ මේ කැට් එකට කෙලිම පාඩම් කරන විශේෂයෙන් මුලින්ම ඔයගොල්ලෝ මේ පොත හොඳට මම කියන ටැග් කරගන්න කියන එක. මොකද කීප දෙනෙක්ම අහුවත් එක්ක මට කියන්න තියෙන හොඳට ටැග් කරගන්න පොත බලලා එතකොට ඔයගොල්ලෝ දන්නවා මේ තැන නේද ඒක එක්සෑම් එකේදී ඔයගොල්ලන්ට හොයලා වෙන්න බෑ සමහරවිට අමාරු ප්‍රශ්නයක් આવොත් ඔයගොල්ලෝ මේක කොහෙද තියෙන්නේ කියලා දන්නේවත් නැහනේ. ඒතර ඔයගොල්ලන්ට ඒ දැන බලා ගන්නවත් බෑ. ඒ හින්දා ෆයිනල් එකට අනිවාර්යෙන් සේරම මතක තියෙන්න ඕනේ. පුළුවන් කට්ටිය දැන් ඉඳන්ම පාඩම් කරන්න ඒ ටික අනිවාර්යෙන්. හැබැයි මේකට හොඳට ටැග් කරලා හරි පොත තියාගන්න. මම හිතන්නේ කිව්වේ තේරෙන්නේ නැති කියලා මම රියැක්ෂන්ස් වලට තමයි ඉතින් ප්‍රධාන වශයෙන් අවධානය යොමු කරන්නේ. ඒකයි මම මේ ටික ස්කිප් කරන්නේ මොකද එක්සෑම් එකට මේ කැට් එකට ඔයගලන්ට අවශ්‍ය වෙන්නේ ඒ ටික හින්දා. හරි. මෙන්න මේක. මෙන්න මේ ටික මම හිතනවා නේද? මෙන්න මේ ටික ඕගොල්ලෝ මං හිතනවා පොඩි කාලේ දැන් කියන්නේ A level වලදී දන්නවද දන්නේ නැහැ ඕගොල්ලෝ. මෙන්න මේ ටික A level වල හැමම තියෙනවා. මේකෙදි වෙන්නේ 아무තු දෙයක් නෙමෙයි. කෙලිම නේද? මේකම ඔන්න මතක තියාගන්න. මොකද මේක ගොඩක් ප්‍රසිද්ධ එකක්. අපි සාමාන්‍ය ඇල්කොහොල් දන්නවනේ. R එකත් එක්ක OH තියෙන්නේ. මෙන්න මේකට වුණත් ඕගොල්ලෝ PCl3 එහෙම නැත්නම් මෙන්න මේ කම්පවුන්ඩ් කැමති එකක් දැම්මොත් හරි කැමති එකක් දැම්මොත් කෙලින්ම R කාණ්ඩේ Cl හෝ Br බවට පත් වෙනවා නේ. ඒ කියන්නේ Br3 දැම්මොත් Br බවට පත් වෙනවා. ඒකම වෙනවා කාබොක්සිලික් අම්ල වලත් හරි ඒකම කාබොක්සිලික් අම්ල වලත් වෙනවා වෙලා අම්ල ක්ලෝරයිඩ් නේ. මෙන්න මේ ඇසිඩ් ක්ලෝරයිඩ් කියන එක හැදෙනවා. ඉතින් ඒක අනිවාර්යයෙන් මතක තියාගන්න. මම කොහොමද වීඩියෝ එකකට අප්ලෝඩ් කරනවා YouTube එකේත් ඔයගලන්ට. මෙතනදී මෙකැනිසම් ගැන නම් ඕගොල්ලෝ මේකේ ලොකුවටම දැනගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒ වුණාට දල වශයෙන් තියෙන තැන් ටික හරි මතක තියාගන්න. ඒතර එක්සෑම් එකේදී ඔයගලන්ට පොඩ්ඩක් මේ දෙහෙම කරගන්න පුළුවන්. ඉතින් ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් මෙන්න මේක ඔයගොල්ලෝ දන්නවා ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් වලට only lithium aluminum hydride can do this reaction, right? Only lithium aluminum hydride. හරි මෙන්න මේක ඉතාම වැදගත්. මේකනම් පොයින්ට් එකක් දාලා තියාගන්න. ඒ කියන්නේ කාබොක්සිලික් ප්‍රයිමරි ඇල්කොහොල් එකක්. එහෙම නැත්නම් ප්‍රාථමික ඇල්කොහොලයක් බවට පත් කරන්න පුළුවන් එකම එක්කෙනා තමයි මෙන්න මෙයා. අපි දැන් මේක 1 2 කී ලිස්ට් එක දෙකකට ලියන්නේ මේක නම් අවස්ථා කීපයකම ඇවිල්ලක් තියෙනවා. හරි අවස්ථා කීපයකම ඇවිල්ලක් තියෙනවා. හරි ඉතින් මෙන්න මෙතන බලන්න ලස්සන්ට ඒක ඇක්ටිවිටි එකේ චෙක් කරලා තියෙනවා. හරි ඇක්ටිවිටි එකේ ඒක ලස්සන්ටම චෙක් කරලා තියෙනවා. පේනවාද සෝඩියම් බෝරෝහයිඩ්‍රයිඩ් මේකට ඇත්තටම මෙයාට නේද මේ COOH එකට මුකුත් කරන්න බෑ. ඒක එහෙමම තමයි. හැබැයි මේ පාර්ට් එක OH එකක් කරන්න පුළුවන්. හැබැයි මෙයා නේද මේකත් OH කරනවා අරකට OH කරනවා. දෙන්නවම OH කරනවා. ප්‍රයිමරි ඇල්කොහොල් එකක් කරනවා. මෙයා ඉතින් මෙයා ස්ට්‍රෝං රිඩක්ෂන් ඒජන්ට් එකක් කියන්නේ ඒකයි. මම හිතනවා මේ පොයින්ට් එක ඒක නම් මේ පොයින්ට් එක නම් මේ පොයින්ට් එකවත් ඕගොල්ලන්ට බැයි නම් අනිත් ඒවා නම් පාඩම් කරගන්න අමාරුයි. මේක කොහොමවත් ඕගොල්ලෝ දැනන් ඉන්න ඕනේ. ඒක අනිවාර්ය දෙයක්. හරි. ඔව්. මම ප්‍රශ්න තියෙනවා නම් දාන්න ඕගොල්ලෝ chat එකට. If you have any doubts you can just leave a message in the chat. Right. දැන් මෙතන දාලා දෙනවා formation of methyl esters නේ. methyl esters කියන්නේ carboxylic මේක ester එකක් methyl ester in very high yield we treat with diazomethane in ether solution. ඉතින් ether solution එකේ මෙතන දැම්මම මේ ester එකක් හැදිලා තියෙනවා කියලා තමයි පෙන්නලා තියෙන්නේ. ඉතින් ඒක එහෙම මතක තියාගන්න. ඒක ටිකක් අලුත් රියැක්ෂන් එකක් ඔයගොල්ලන්ට. එතන රියැක්ෂන් මෙකැනිසම් එක තමයි දාලා තියෙන්නේ. ඉතින් ඒක නම් chat එකට එච්චර වැදගත් වෙන්නේ නැහැ. MCQ එකක් හින්දා ෆයිනල් එක ගැන අනිවාර්යෙන් බලාගන්න අපි ඒ කාලේ පොඩ්ඩක් කරමු. හරි මෙතන බලන්න දැන් බ්‍රෝමීන් දැන් මේව නම් නේද අලුත් රියැක්ෂන් එකක් පෙන්නලා තියෙනවා. කාබොක්සිලික් ඇසිඩ් එකක් එක්ක කාබොක්සිලික් පාර්ට් එක තියෙනවා. හැබැයි මෙන්න මේක දැන් තව ටිකකින් එගෙනවා අපිට පේනවා තිය ඔයගලන්ට මේ මැද හයිඩ්‍රජන් එක තමයි රියැක්ෂන් එක තියෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය කාබොක්සිලික් පාර්ට් එකට මුකුත් වෙලා නැහැ. ඒක එහෙමම තමයි. හැබැයි අර දෙවණියට තියෙන කාබොක්සිලික් වලට මේ අතර මෙයාට මොකද්ද මතකද ඔයගලන්ට? මෙයාට තමයි අපි කිව්වේ
ඇල්ෆා කාබන් කියලා. ඉතින් අපි ඇල්ෆා කාබන් කියව එක නේද? කලින් part 1 වීඩියෝ එකෙත් පැහැදිලිව විස්තර කළා කාබොනයිල් ගෲප් එකට ළඟම තියෙන directly bonded carbon to the carbonyl group is the alpha carbon. ඒක මෙයාට තියෙන හයිඩ්‍රජන්ල තමයි අපි ඇල්ෆා හයිඩ්‍රජන් කියලා කිව්වේ. මම හිතනවා ක්ලියර් ඇති කියලා මේ පාර්ට් එක. ඉතින් මේ දෙන දැමම වෙලා තියෙන්නේ මොකද්ද? කාබොක්සිලික් එකට ළඟින් ඉන්න හයිඩ්‍රජන් Br වලට සබ්ස්ටිටියුට් වෙලා. ඉතින් ඒක ඒ වගේ දේවල් මේකේ තියෙනවා. දැන් තවට ඉතින් අපි පෙන්නන බෙන්සීන් එක එහෙම තියෙද්දිත් ගොඩක් එනවා. හරි. ඒක මෙන්න මේකත් එක්සෑම් එකේ අහලා තියෙනවා. මට අවුරුද්ද නම් අතර මතක නෑ. මේක අහලා තිබ්බ අවුරුද්ද. මේකත් කැට් එකේ අහලා තිබ්බා. නිකන් හීට් කරන්න විතරයි තියෙන්නේ සෙල්සියස් 300ට. හරි. නිකන් මේ දෙන එකතු වෙලා අනික ගොඩක් වෙලාවට ජලාණු ඒ වගේම HCl සෝඩියම් ක්ලෝරයිඩ් සෝඩියම් බ්‍රෝමයිඩ් වගේ සංයෝග අයින් වෙවි යනවා. මේකත් මතක තියාගන්න මේ ටැග් කරගන්න තියෙන තැන් ටික හරි කමන්නේ. ඒවා ඉතින් මෙතන වෙලා තියෙන්නේ ඇමෝනියා දැම්මම මෙතනින් වෙන් වෙලා දැන් මේවා පොඩ්ඩක් ඇහැට හුරු කරගන්න. ඕගොල්ලෝ බලලා. එතකොට එක්සෑම් එක වෙලේ ඕගොල්ලෝ දැක්කහම බලලා හරි කරගන්න හරි පුළුවන්. එහෙම කරන්න කියලා තමයි සරලව කියන්න තියෙන්නේ. හොඳම දේ ඉතින් මේවා ටික ටික බල යන එක ඇක්ටිවිටීස් ටිකත් එක්ක හොඳට ඇක්ටිවිටීස් ටිකත් බලාගන්න. මොකද ඇක්ටිවිටීස් වල තියෙන ඒවා තමයි ගොඩක් වෙලාවට එක්සෑම් එකේ එන්නේ හො දීලා තියෙන්නේ. ඉතින් මම මේ ටිකෙන් පස්සේ ප්‍රසන්ටේෂන් එක ඔයගොල්ලොත් එක්ක ඩිස්කස් කරන්න ඉන්නවා. මොකද ඒකේ අර ඇරෝමැටික් ඇන්ටි ඇරෝමැටික් කොටස දැන් ගිය පාර නම් ඒක කැට් එකට ආවා. හැබැයි ෆයිනල් එක්සෑම් එකට ආවේ නැහැ. නේද? ඉස්සර නම් සාමාන්‍යයෙන් ඉතින් මේ දෙක කැට් එකටත් ආවා, ෆයිනල් එකටත් ආවා. දෙකටම ඒක ආවා. මේ ඉතින් ඒ හින්දා ඇරෝමැටික් ඇන්ටි ඇරෝමැටික් මම හිතන්නේ ඒක නම් කලින් කරපු වීඩියෝ එකකුත් තිබ්බා. මම මේකෙත් පොඩ්ඩක් ඔයාලට රෆ්ලි මතක් කරලා දෙන්නම්. පොඩි දෙයක් තියෙන්නේ. හරියට පොයින්ට් ටික දැනගෙන ඉන්න. ඒකෝස් මැටීරියල් එක ඉවරයි. මේ පාර්ට් එක කාබොක්සිලික් ඇන්ඩ් ඩෙරිවේටිව්ස් මෙන්න මේ පාර්ට් එක. හරි. මේ පාර්ට් එක නේ ආයෙත් මම කතා කරන්නේ. රයිට්. එතකොට ඇමීන් ඔයගොල්ලෝ දන්නවනේ අපි ඇමීන් කියලා කියන්නේ RNH2 මෙන්න මේ ටයිප් එකේ තියෙනවට තමයි අපි ඇමීන් කියලා කියන්නේ. ඒතර මතක ගන්න ඇමයිඩ් කියන්නේ මෙන්න මේකනේ. ඇමයිඩ් අපි මතක් කරේ. එතන ඇමෝනියා අපි දන්නවනේ 209 107.5 ඇන්ගල් එකත් එක තියෙනවා. ඒක නෑ. ෆිසිකල් ප්‍රොපර්ටිස් ඉතින් ඒවා කිසිම අවශ්‍යතාවයක් නෑ මෙතනදී. රියැක්ෂන්ස් ටික තමයි ඔයගලන්ට ඕනේ මෙන්න නේද රියැක්ෂන් ටයිප් එක ටික ටික පටන් ගන්නවා බලන්න. දැන් මෙතන අපි දන්නවා මෙයා තමයි ඇනිලීන් නේ. යම් ටයිප් එකක එක්තරා විදිහක ඇමින් වගේ කාණ්ඩයක් ඇමිනයක් ඇනිලීන් කියලා තමයි අපි කියන්නේ බෙන්සීන් directly bonded NH2 group. හරි ඉතින් සල්ෆියුරික් දාලා තියෙනවා. මෙතනට පේනවනේ H එක මෙතෙන්ට ගිහිල්ලා පොඩ්ඩක් පෝලරයිස් වෙලා තියෙනවා. ප්ලස් මයිනස් දෙකෙන් වෙලා. ඉතින් එයාට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දැම්මම ආයේ මුල් තත්ත්වයටපත් වෙලා තියෙනවා. නේ සෝඩියම් එක මෙයත් එක්ක සෝඩියම් සල්ෆේට් හා ජලය විදිහට අයින් වෙලා ගිහිල්ලා OH එක නේද මේ OH එක ආයේ මෙයාගේ වැඩිපුර H එක අරගෙන. ඉතින් ඇත්තටම මෙතනදී පොඩි දෙයක් ඔයගොල්ලන්ට කියන්න පුළුවන්. මෙතනදී ඇත්තට මේක දැන් මතක දැනගන්න ලෝරි බ්‍රොන්ස්ටඩ්. ලෝරි බ්‍රොන්ස්ටඩ් කිව්වනේ ලෝරි බ්‍රොන්ස්ටඩ් ඇසිඩ් එකක් බේස් එකක් කිව්ව විදිහ මතකද ඔයගොල්ලන්ට? ලෝරි බ්‍රොන්ස්ටඩ් දැන් මුලින්ම ආහිනස් තිබ්බේ. ආහිනස් කිව්වා H+ ජලීය මාධ්‍යයට නේද? H+ රිමූව් කරන ඒවා ඇසිඩ් ඒකම ජලීය මාධ්‍යයට OH- රිමූව් කරන ඒවා බේස් කියලා. හැබැයි දැන් ඇමෝනියා වලට එක හරි ගියේ නෑ නේද? ඇමෝනියා වලට OH- කියලා එකක් නෑ. ඉතින් ඊට පස්සේ මොකද උනේ? ලෝරි බ්‍රොන්ස්ටඩ් කිව්වා H+ පිට කරන ඒවා තමයි H+ ජලීය මාධ්‍යයට H+ පිට කරන ඒවා ආම්ල ඒකම ජලීය මාධ්‍යයෙන් H+ ප්‍රතිග්‍රහණය කරන ඒවා. දැන් මෙතන ඇත්තටම මේ මෙතන වෙලා තියෙන්නේ සල්ෆියුරික් ඇසිඩ් එකක්
මෙතන ඇත්තටම NH2 තමයි බේස් එක විදිහට ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. NH2 accept the hydrogen from H plus from sulfuric. So in here aniline acted as base. තේරුණාද? මේ බේස් එකක් විදිහට නිකන් ඒ පොඩි පොඩි පොයින්ට් ටික නිකන් මතක තියාගන්න ඉස්සරහට පාඩම් කරන් යද්දිත් ඔයගලන්ට ඒවා හොඳයි නිකන් ටච් එකේ තියාගන්න එක. හරි මේ ටික නම් අවශ්‍යතාවයක් නෑ එහෙම. resonance structures අඳින එක මම හිතන්නේ ඒක ප්‍රශ්නයක් නෑ. ඕගොල්ලන්ට resonance structures අඳින හැටි ගැන. මේක දැන් කැට් එක මේන්ලි ටාගට් කරන හින්දා තමයි මම රෆ්ලි මේ ටික කියන්න යන්නේ. අපි ෆයිනල් වලදී බලමු. හොඳ විදිහකට ඒවල ටික කරන්න. හරි රියැක්ෂන්ස් ටික තමයි ඕනේ. රියැක්ෂන්ස් ටික නම් අනිවාර්යෙන් හරියට ඔයගොල්ලෝ බලා ගන්න. දැන් වල වෙලා තියෙන දේවල් හරි. දැන් මේ වහිම එකපාරට දෙන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ බය වෙන්න පුළුවන් මේ වගේ විදිහක් ආපු ගමන් හොඳට බලලා තියෙන තැන් ටික හරියට ටැග් කරගෙන තියාගන්න. ඒතර එක්සෑම් එක වෙලේ ඔයගොල්ලන්ට හරියට ඒක බලලා කරගන්න පුළුවන්. හරි. දැන් මෙතන ගත්තොත් එහෙනම් පේනවා ඇති NH2 එකට නේද NH2 එකේ N එකත් එක්ක Cl එක අයින් වෙලා ගිහිල්ලා තියෙනවා. හරි. අපි මෙතන TS කියලා දාලා තියෙනවා මේක හරි. ඔව් TS කියලා දාලා තියෙන මේ මුළු කම්පවුන්ඩ් එකටම කියන කොටස කියන එක. ඉතින් ඒවා බලාගන්න මේ තැන් තියෙන පොයින්ට් එක මම කිව්වා HCl අයින් වෙලා තමයි මෙතන තියෙන්නේ. H එකයි Cl අයින් වෙලා මෙතන amide type එකක් හැදිලා තියෙන්නේ. හරි. reagent එක බලාගෙන තියෙන තැන් ටික හරියට බලා ගන්න. එතකොට ඔයගලන්ට ඒ ටික හරියට වෙන් කරගන්න පුළුවන්. ඒවා හැමනම් නැහැ. පොදුරට. ඒ හින්දා MCQ එකේ chance එක ගන්න. මොකද බැරි වෙලා හරි මේ ඊළඟ දේ තමයි මුලින්ම කියන්න තිබ්බ දෙයක්. ඕගොල්ලෝ දැන් බැරි වෙලා හරි මේ පාර එක්සෑම් එකේ කියන්නේ ඔන්ලයින් එක්සෑම් එක මොකක් හරි වෙලා ඕගොල්ලෝ හිතමු දැන් ඕගොල්ලෝ කීප දෙනෙක්ට එක්සෑම් එක කරන්න බැරි වෙලා ඒ කියන්නේ කරන්ට් ප්‍රශ්නයක් හරි මොකක් හරි වෙලා අවුලක් වුණොත් එහෙම ඊළඟට නම් ආයි ඔන්ලයින් එක්සෑම් එකක් තියන්නේ නැහැ කැට් එකට. ඒ කියන්නේ ඊළඟ අවුරුද්ද නෙමෙයි. අපි හිතමු බැරි වෙන කට්ටියට අනිවාර්යෙන් ෆිසිකල් එකක් තමයි තියන්නේ. ඉතින් ඒ හින්දා හොඳම දේ තමයි ඕගලන්ට ලේසිම දේ ඔන්ලයින් එකෙන් කැට් එක ගොඩ දාගන්න එක. මම කියන්නේ ගොඩ දාගන්න එක කියලා කියන්න හොඳ නැහැ. අතරම හොඳට පාස් වෙන්න ඕනේ. මම කියන්නේ බැරි මට්ටමේ ඉන්නවනම් කරන්ට් එක ගියා කියන එක විසඳුමක් කරගන්න යන්න එපා. ඒ හින්දා තමයි මුලින්ම කිව්වේ හොඳට ඔයගොල්ලෝ ෆෝන් charge කරන් සේරම හදාගෙන ඉන්න කියලා. මේ නැත්තම් අනිවාර්යෙන් ආයේ ෆිසිකල් එක්සෑම් එකක් තමයි තියන්නේ. හරි ඉතින් එතකොට මොකද මේ කරන්ට් ප්‍රශ්නේ හින්දා එතකොට ඉතින් කරන්න දෙයක් නැහැ. ඔයගොල්ලන්ට එක්සෑම් එක කරන්න වෙනම ඇවිල්ලා. හරි. මම හිතන්නේ මේ කිව්ව දේ තේරෙන්නේ නැති කියලා. දැන් ගොඩක්ම එක්සෑම් එකේ ඇවිල්ලා තියෙන ටයිප් ටික පේනවා. මේ රියැක්ෂන් එකත් ඇවිල්ලා තියෙනවා එකපාරක් එක්සෑම් එකේ මට මතකයි. අපි පාස් පේපර්ස් ටිකුත් බලමු. ඒක උගලන්ට අපට අයිඩියා එකක් එයි. ඒ ඉන්න පාස් පේපර්ස් තියෙනවා නම් ඒකත් එක්ක print කරගෙන හරි ගමන්නේ. ඕගොල්ලොත් එක්කම තියාගන්න ඒක බලලා ඇහැ උරු කරගන්න මෙන්න මේ වගේ සෙක්ෂන් වලින් තමයි එක්සෑම් එකට ප්‍රශ්න ටික ආවේ කියන එක. හරි. රයිට්. දැන් මෙන්න මේ ටිකෙම සාමාන්‍යයෙන් අපිට කොහොමද ටච් වෙන්නේ නැති ටිකක් නෙනේ. සාමාන්‍යයෙන් එකපාරට ටච් වෙන්නේ නැති කොටස් ටිකක් තමයි මෙන්න මේ ටික. ඉතින් දැන් මෙතන වෙනකොට NH2 දාලා තියෙනවා. එතකොට දැන් මෙතන නම් ඇත්තටම වෙලා තියෙන්නේ මේකට අපි ඉමීන් කියලා කියනවා. ඒක A level වලත් පොඩ්ඩක් තිබ්බ එකක්. එතන වෙලා තියෙන්නේ ඕකේ. හරි මම මේල් ඇඩ්‍රස් එකත් ළමයි දාලා තියෙනවා. ඉංග්‍රීසි මීඩියම් පොඩ්ඩක්කුත් අහලා තියෙනවා. ඉංග්‍රීසි මීඩියම් එකක් වීඩියෝ කීපයක් අප්ලෝඩ් කරන්නම් ඕගලන්ට ඉස්සරහට. මේ මේල් එකත් මම දාන්නම් කට. හරි දැන් මෙතන අතර වෙලා තියෙන්නේ මෙයත් එක්ක මෙයාගේ දෙන්නේ අයින් වෙලා H2O එකට අයින් වෙලා තමයි තියෙන්නේ. එතකොට මේ කාබන්ට බොන්ඩ් දෙයක් නැති වෙනවා නයිට්‍රජන්ටත් බන්ධන දෙකක් නැති වෙනවා. ඒ දෙන්නම එහෙම බොන්ඩ් වෙලා ඩබල් බොන්ඩ් එකක් හැදෙනවා. හඳුනා ඊළඟට වෙන්නේ මේ වගේ නේද මේ සංයෝගය දැම්මම ඉතින් මේ ඩබල් බොන්ඩ් එක අයින් වෙලා කාබන් නයිට්‍රජන් අතරට හයිඩ්‍රජන් දෙන්නෙක් ඇවිල්ලා තියෙනවා. කියන්නේ ඇත්තටම රිඩක්ෂන් පාර්ට් එකක් තමයි වෙලා තියෙන්නේ. ඔයගලන්ට පේනවා අපි දන්නම හයිඩ්‍රජන් එකලුත් තියෙනවා. ඉතින් කලින් වීඩියෝ එකේ ඇත්තටම හොඳට පැහැදිලි කළා ඔය ඔක්සිඩේෂන් රිඩක්ෂන් ගැන පාර්ට්ස් සෙට් එකක්ම මම හිතනවා මතක තියාගන්න ඕන දේවල් ටික මතක තියාගන්න ඇති කියලා එක බැලුවේ නැත්නම් බලන්න සමහරවිට දැක්ක ළමයි බලලා තියෙනවා
ඊළඟට ඇමෝනියා දාපු එකේදී පේනවාද නිකල් හයිඩ්‍රජන් එකලුත් දාලා දෙනවා. එතකොට නේද? මෙතනදී ඩබල් බොන්ඩ් මුකුත් ඇවිල්ලා නැහැ. කෙලින්ම හයිඩ්‍රජනීකරණය වෙලා මේ O ගාවට NH2 පාර්ට් එකම හම්බෙලා බැඳිලා තියෙනවා. ඉතින් ඒවා බලා ගන්න හුරු කරගෙන මොකද වෙලා තියෙන්නේ කියන එක. හරි මේ පොයින්ට්ස් තියෙන්නේ මේ පිටුවල කියන එක හරි පේජ් නම්බර්ස් හරි දාගෙන ෂෝට් නෝට් එකක් හදලා තේරුම් ගන්න. හරි. එතන මෙතනනේ මොනවා මේක දෙනවා PBR. ඔයගලන්ට පේනවා PBR3 OH එක කෙලින්ම රිලීස් වුණා. මම දැක්කද ඊළඟට. දැන් මෙතනදී මෙයාට හැබැයි යමින් දැම්මම මේක දැන් මෙන්න මේකෙන් පොඩ්ඩක් බලා ගන්න හොඳයි. හරි. මේවා එහෙම අහලා තියෙනවා. හොඳට බලා ගන්න. දැන් මෙතන නේද ඔක්සිඩේෂන් ඒජන්ට් එකක් තමයි දාලා තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා ස්ට්‍රෝං ඔක්සිඩේෂන් ඒජන්ට් එකක්. දැන් මේක ඇත්තටම සෙකන්ඩරි ඇල්කොහොල් වගේ නේ. OH එකත් එක්ක දෙපැත්තෙම දෙන්නෙක් තියෙනවානේ. දෙපැත්තෙම දෙන්නෙක් තියෙනවා. ඉතින් කීටෝන් එක වෙලා NH2 කාණ්ඩ සම්බන්ධ වෙලා තියෙනවා අර විදිහටම ගිහිල්ලා. උඩ වගේ. ඉතින් ඒවා නම් මතක තියාගන්න ඕනේ. දැන් මේක වෙනම විස්තර කරන්න අවශ්‍යතාවයක් නැහැ. මෙහෙමයි කියන එක. right මේ පොඩ්ඩක් ඉන්න මෙතන right. හරි. එහෙනම් මම හිතන්නේ ඇත්තටම ෆස්ට් පාර්ට් එකේ කියන්නේ ඔයගලන්ගේ අර ඇලිපැටික් කම්පවුන්ඩ්ස් වල රියැක්ෂන් තිබ්බ පාර්ට් එක මම හිතන්නේ එතනින් අපිට ඉවර කරන්න පුළුවන්. ඒතර ෆස්ට් පාර්ට් එක තිබ්බ ඔන්න සෙකන්ඩ් පාර්ට් එකේ ඒක කතා කළා. ඉතින් අවසානයේ කියන්න තියෙන්නේ කැට් එකට ඔයගොල්ලෝ පොත හොඳට ටැග් කරලා ලෑස්ති වෙන්න. මොකද ඒකම ප්‍රොපර් කනෙක්ෂන් එකක් තියාගන්න data ෆෝන් charge කරලා ඉවර ටික තියාගන්න. මොකුත් ප්‍රශ්නයක් කරගන්න එපා. පොත හොඳට ටැග් කරලා පොතේ මේ දේවල් තියෙන්නේ මේ තැන්වල කියන එක ඔයගොල්ලෝ හරියට තහවුරු කරගෙන තිබ්බනම් වැඩි කරගන්න පුළුවන්. අපි ඉතින් පේපර් එකක් වගේ නිකන් බලමු ඒක මම කලිනුත් කිව්වනේ දැන් මොකද පරණම පාස් පේපර්ස් වල ඔයගලන්ට මේ අර කැට් තුනක් තිබ්බනේ කැට් තුනක් තිබ්බ ඉස්සර දැන් ඔයගලන්ට කැට් දෙකයි තියෙන්නේ අර ස්පෙක්ට්‍රොස්කෝප් පාර්ට් එකම අයින් කළා. ඉතින් තර්ඩ් කැට් එකේ තමයි ඕගොල්ලන්ගේ මේකට අවශ්‍ය දේවල් ටික තියෙන්නේ නේ. මොකද සමහර රියැක්ෂන්ස් අනික නැහැ ඕගොල්ලන්ට. හරි සමහර රියැක්ෂන්ස් නැහැ මොකද ඕගොල්ලන්ගේ අර කෝස් එකෙන් අයින් කරලා තියෙන ඒවා තියෙනවා. දැන් මේ නම් කෙලිම බෙන්සීන් ගැනම තියෙනවා අනිත් එකේ අපිට තියෙන්නේ. තියෙන අනික හොඳම දේ තමයි කලින් ඒවා සේරම ආන්සර්ස් දුන්නා. අනිවාර්යෙන් ඩිපාර්ට්මන්ට් එකෙන් ආන්සර්ස් ලිස්ට් එක ඕගොල්ලන්ට දෙනවා. මෙන්න ඇසිඩ් ක්ලෝරයිඩ් එක තමයි අතර මම ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට කිව්වේ. හරි මම මේ විස්තර කරපු එක ඇත්තටම එක පාර්ට් එකක් ඔයගොල්ලන්ට මිස් වෙලා තියෙනවා අර ඇසිඩ් හේලයිඩ් ගැන. ඒක දැන් මම ඔයගොල්ලන්ට මේ ඊළඟ වීඩියෝ එකේ ප්‍රසන්ටේෂන් එකෙන් ෂෙයා කරලා ගන්නවා. මැඩම්ගේ එතකොට අපි ඒක බලමු.